කලින් පාර වගේ ට්‍රිප් එක අනා ගන්න බෑ. හරිද? මේ පාර හොඳට ප්ලෑන් කරලා යමු. හරිද? මේ වෑන් එකක් කතා කරගන්න එපා මුලින්ම. කාටද කතා කරන්නේ? ආ දුලාරයාට කතා කරන්න. දුලාරයා කිව්වා මතක් වුණේ. එදා අරුගේ පාටියට ගිහලා හැවා බං. බියර් එකක් ගහලා මූ බිම පස් කාගෙන ගියේ. ඔව් බං අන්තිමට මචං කරේ තියාගෙන ආවේ. කරේ කියනකොට මතක් වුණේ අපේ නැන්දා මල ගෙදර දවසේ පෙට්ටිය කර ගහන්න කිව්වනේ මට. පෙට්ටිය අරන් යනකොට ලෙස්තුවා ගියාම තව පොඩ්ඩෙන් පෙට්ටිය මගේ මූණේ. ඒ මේ පෙට්ටිය කියද්දි මතක් වුණේ ඊයේ හවස මේ අනේ බං ට්‍රැක් පන්නන්න එපා බං. මේ වැදගත් කතාවනේ මේ කතා කරලා ට්‍රිප් එක ලස්සනට යන්කෝ බං. දැන් වෑන් එකක් හරිනේ. දැන් කියපන් උදේට කන්නේ කොහෙන්ද කියලා? මේ 450ට ජොක්කෝ හතරක් දෙනවා බං. කෝ? ඒ මගේ ජොක්කු ටිකත් හිල් වෙලා බං. එකක් ගත්තා නම් හරිනේ. ඔය දැන් ආයි ට්‍රැක් පැන. මේ ඔය ෆෝන් එක දාගෙන සාක්කුවට මේ ට්‍රැක් පන්නන්න එපා බං. එක 100ක ඉඳලා මේ කතා කරගමුකෝ. උඹලා ට්‍රිප් එක යන්න ඕනේ නැද්ද කියන්කෝ? ඈ? දැන් කියපන් උදේට කන්නේ කොහෙන්ද? ආ සඳලිලෑ කඩෙන් නවත්තලා කමු. අඩෝ සඳලි පට්ට කෑල්ල වෙලා බං. මේ සඳලි කාත් එක්කද බං දැන් යාළු වෙලා ඉන්නේ? අපෝ අර මෝඩ හිමාකියත් එක්ක බං යාළු වෙලා ඉන්නේ. ගෝතෙක් ඌ. ෂී බලන් ඔය දැවල් කන්නෙන් පනවන. ඒ වුණාට බං. आंखों ही आंखों में कर बातें गुपचुप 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 ओए। ඒ මේ ඒ කරුවලත් වැල්ල බං. ට්‍රිප් එක ලබන මාසෙට දාගමුද? දැන් ඔක්කොම මල් පල් ටික කතා කරා ට්‍රිප් එක ගැන කතා කරේ නෑ. ඕන් ඕක තමයි ප්‍රශ්නේ. මං යනවා ගෙදර. කර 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 ෆතේ කරේ non stop..